අයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තා කරන්නේ අංක 1 සියත මධ්‍යහන පුවත් විකාශය සමගින් මම අංජනා කරුණාරත්න ප්‍රථම නවදහනේ පුවත් සිරස්තල වෙත ඉදිරි දින කිහිපයට අදාළ නව සෞඛ්‍ය මාර්ගෝපදේශ නිකුත් කරේ අවමංගල උත්සව සඳහා සහභාගී විය හැකි පිරිස 30 දක්වා ඉහළට उत्सव समय सौख्य उपदेश पिलिपैदे कालय बरपतल विशेषज्ञ वैद्य हेमंत अनतुरुवेंगवीमा ब्रितानी इतिहास वैडिम दायनिक कोविड रोगी नीये रोगी नतर डेटा सह ओमिक्रॉन पारिभोगिक आरक्षण अधिकारी सह श्रीलंका प्रमति कार्यांशे अनुमतियट अणुव गैस वेलंद पलट लिट्रो अभियाचनाधिकरणे दी परंदुवे उपन बीमे बोर्डिंग कार्यान के युगय निमाकरण अगमति सूदानमीन युग दानवी पेत समसल का बैलीम आरंभे रट गिनी गोडे पालक्यो रट सवारी अनुरगेन चोदना मेहन तले काबिनिक पोहरवल टायर कैली देन देशीय पुआ युगतनवी बलागार गिविसुमट एरे पेत्सम सलका बेलीम अद आरंभुना ए अगविनसुरु जयंत जयसूर्य महतागे प्रधानत्वेन युत पंचपूत्कल श्रेष्ठाधिकरण विनसुरु मडुलक हमुयेदे पेत्सम सलका बेलीम अद सेम हेटात सिदु केरनवा केरवल पिटिया युगतनवी बलागारे कोटास अमेरिकानु समागमकट पेवरीमट गेन तिबेन तीरणय बल रहित करन लेसट इल्ला गोनु कर तिबेन पेत्सम अद श्रेष्ठाधिकरणे हमुये विभाग किरीम आरंभ वुना अदाल पेत्सम विभागे पेवत्वेन्ने अगविनसुरु जयंत जयसूर्य बोनेक अलु विहारे प्रियंत जयवर्धन विजित मलालगोड सह एलटीबी देहिदिनी यन पंच पुद्गल विनसुरु मडुल्ल इदिरियेयि मेहिदी लंका विदुली सेवक संगमे अतुलु वृत्तीय समिति किहिपयक वेनुयेन पेनी सिटिन जनाधिपति नीतिज्ञ मनु हरद सिल्वा महता करुणु इदिरिपत् किरीम आरंभ कला पेत्सम विभागे तव दुरटत् पेवत्वेनवा पूज्य एल्ले गुणवंश हिमियान कार्डिनल मेलकम रंजित हिमिपाणन समगी जनबलवेगे महलेकम पार्लिमेंतु मंत्री रंजित मत्तुम बंडार जनता विमुक्ति पेरमुने हिटपु पार्लिमेंतु मंत्री वरुण वन सुनील हंदुन्नेत्ती सह वसंत समरसिंह वृत्तीय समिति अतुलु पार्श्व किहिपयक विसिन अदाल पेत्सम इदिरिपत् कर तिबुना मेम पेत्सम वल वग उत्तर करुवन लेस अग्रामात्य महिंद राजपक्ष महता अतुलु अमात्य मंडल सामाजिकीन युगतनवी बलागारे हिमि वेस्ट कोस्ट पवर प्राइवेट लिमिटेड एम समागमे कोटस पौर्णु लबु अमेरिकानु समागम वन फोर्ट्रस एनर्जी समागम नीतिपति अतुलु पिरिसक नम करति बेनवा मेम पेत्सम वल वग उत्तर करुवन कर सिटिन अमात्य मंडले सामाजिकीन वशयेन कटयुतु करन विमल वीरवंश वासुदेव नानायकार सह उदय गम्मंपिलयान अमात्य वरुण वेनुवेन नीतिपतिवरया पेनी नोसिटिन अतर ओन वेनुवेन जनाधिपति नीतिज्ञ उदित इहल हेवा महता पेनी सिटिन बव मीट पेर दन्वा तिबुना पेत्सम करुवन किया सिटिन्ने केरवल पिटिये युगतनवी बलागारे अयत समागमे श्रीलंका राज्येट अयत कोटस वलिन सीट 40ක් वग उत्तर कार अमेरिकानु समागम वेत पेवरीमट अमात्य मंडले गणु लबु तीरणय युक्ति सहगत नोवन बवयि मेम तीरणय गणीमट पेर जातिक आर्थिकय सह जातिक आरक्षा वेनी करुणु केरेहि अवधाने यमु किरीमट वग उत्तर कार अमात्य मंडले असमत् वी ऐति बवद ओउन चोदना कला एमेन्म अदाल कोटस पेवरीमे क्रियावलिय हरहा मेरट गैस निष्पादने एकाधिकारय वग उत्तर कार अमेरिकानु समागम वेत पवरादी तिबेन बव पेन्वा देन पेत्सम करुवन मेम कोटस पेवरीमेदी विधिमत् टेंडर पटिपाटी अनुगमने कर नोमति बवद संदहनकला මේ අතර අදාළ කොටස් පැවරීමේ ක්‍රියාවලිය තුල පවතින පාරදූෂ්‍ය භාවයේ පිළිබඳව බරපතල ගැටලු මතුවී තිබෙන බවයි ඔවුන් පෙන්වා දෙන්නේ. එබැවින් අමාත්‍ය මණ්ඩලයේ විසින් කිසිදු සාධාරණ කරුණු අධ්‍යයනයකින් තොරව අදාළ කොටස් පැවරීමට ගනු ලැබූ තීරණය තුලින් රටේ මහජනතාවගේ මූලික අයිතීන් උල්ලංඝනය වන බවට තීන්දුවක් ලබා දෙන ලෙස පෙත්සම් කරුවන් ශ්‍රේෂ්ඨාධිකරණයෙන් ඉල්ලා සිටිනවා. එමෙන්ම යුගතනවි බලාගාරයේ සතු රජයේ කොටස් පැවරීමට අමාත්‍ය මණ්ඩලය ගනු ලැබූ තීරණය බල රහිත කිරීමේ ආශාවක් නිකුත් කරන ලෙසද ඔවුන් ප්‍රසම්පාදන ක්‍රියාවලියක් නැ විනිවිද භාවයක් නැ LNG ඒකාධිකාරයේ සම්පූර්ණ මේ සමාගමට යටවීම තුල අපි විදේශීය සමාගම් වල යටත් විදියට ලා නයිජීරියාටත් අන්ත වහල්ලු බවට ඉන්ධන තෙල බලශක්තිකයේ
ක්ෂේත්‍රය තුළ යට වෙනවා. ආණ්ඩුව කරුණාකරලා ගිවිසුම ක්‍රියාත්මක කරන්නේ නැහැ කියන එක අධිකරණයට දැනුම් දීලා නීතිපතිතුමා මාර්ගෙන් හරි මේ නඩුවෙන් ඉවත් කළා මේ ගිවිසුම අහෝසි කරන්න. තනත්තා වාදී නම් එතෙන්ට යන්න. යුගදනවි බලාගාරයේ අපේ රටේ බලසක් ක්ෂේත්‍රයේ වැදගත් බලාගාරය. ඒ ඇමරිකානු සමාගමකට ඇමරිකානු පුරවැසියෙකු මේ බැසිල් රාජපක්ෂ අත්සන්කල ලබා දීලා තිබෙනවා. මේ කිසිදු පාලකෙක් උත්සාහ කරේ නැහැ ගිවිසුම පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරන්න. පසුගිය දම විසින් එම ගිවිසුම පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරා. දැන් ආණ්ඩුව මේට පිළිතුරු ලබා දී යුතු. එඳ ආණ්ඩුව කිව්වේ මේක විකුණලා නැහැ කියලා. ආණ්ඩුව කිව්වේ මේක ආයෝජනයක් කියලා. ඒ කිසිවක් නෙවෙයි. මේ බලාගාරයේ 140ක් විකුණලා තිබෙන. ඒ නිසා ද ආණ්ඩුව මේ ගිවිසුම හංගගෙන හිටියේ ඇයි කියලා ඉතා හොඳින් පෙන්눔 කරලා තිබෙනවා. ජාතික සම්පත් ආරක්ෂා කරගන්න විකුණුපු ඉවත් පවර ගන්න ආපු ආණ්ඩුව අද හොර රාසි ජනතාවගේ දීපල විකුණමින් ඉන්න බව පේනවා. මේ වෙලාවේ අපේ රටේ වැදගත්ම අමාත්‍යංශ වෙන්න ඕන මුදල් අමාත්‍යංශ. කන්ටේනර් ටික නිදහස් කරගන්න ඩොලර් නැහැ. අද ගෑස් තැන තැන පුපුරනවා. ඒ වගේම කෙරවල පිටි බලාගාරය විකුණලා තියෙනවා. ඒක අත්සන් කරලා තියෙන මුදල් අමාත්‍යංශ. ඒ නිසා ඒකට ප්‍රශ්න වලට උත්තර දෙන්න තුන මුදල් අමාත්‍යංශ. රටේ බොහෝ ප්‍රශ්න වලට පිළිතුරු සැපයී තු තිබීදී මුදල් අමාත්‍යංශේ එහි ඇමතිවරයා බැසිල් රාජපක්ෂ ඇමරිකාවට ගිහිල්ලා තිබෙනවා. ගොඩාක් අමාත්‍යවරු රට අත්තර නිවාඩුවට යමින් තිබෙනවා. මේ පාලකයන් පෙන්눔 කරන්නේ රට ගිනි ජාලාවක තිබුණා තමන්ගේ සුඛෝභෝග ජීවිත තමන්ගේ වරප්පසදලා ජීවිත ගත කරන්න තමයි සූදානම් වෙන්නේ කියලා. පාරිභෝගික ආරක්ෂණ අධිකාරිය සහ ශ්‍රී ලංකා ප්‍රමිති කාර්යාංශයේ අනුමැතිය අනුව ගෑස් වෙළඳපළට නිකුත් කිරීමට ලිට්‍රෝ සමාගම අද අභ්‍යාචනා අධිකරණයේදී පොරොන්දු වුණා. එසේම අනුමත සංයුතිය ස්ටිකරයක සටහන් කර ගෑස් සිලින්ඩරයේ මතුපිට ප්‍රදර්ශනයටත් ලිට්‍රෝ සමාගම පොරොන්දු වුණා. සිවිල් සමාජ ක්‍රියාකාරකයෙකු වන නාගානන්ද කොටිතුවක්කු මහතායි මෙම පෙත්සම ගොනු කර ඇතේ. අවසන් තීන්දුව හෙට දින ප්‍රකාශයට පත් කරන බව අභ්‍යාචනා අධිකරණය අද දැනුම් දුන්නා. මෙම පෙත්සම අද රුවන් ප්‍රනාන්දු සහ සම්පත් විජේරත්න යන මහත්වරුන්ගෙන් සමන්විත අභ්‍යාචනා අධිකරණ විනිසුරු මඩුල්ලක් ඉදිරියේ කැඳවනු ලැබුවා. එහිදී මින්මතුවට පාරිභෝගික අධිකාරිය සහ ශ්‍රී ලංකා ප්‍රමිති කාර්යාංශය විසින් අනුමත කරන ගෘහස්ත ගෑස් පමණක් වෙළඳපොළට මුදා හැරීමට පියවර ගන්නා බව ලිට්‍රෝ ගෑස් සමාගම අභ්‍යාචනා අධිකරණයට ප්‍රතිචාරයක් ලබා දුන්නා. ගෘහස්ත ගෑස් සිලින්ඩර වලින් සිදුවන ගෑස් කන්දු වීම හේතුවෙන් සිදු වූ අනතුරු පිළිබඳව විමර්ශනයක් පවත්වන ලෙස නියෝග නිකුත් කරන්නයි ඉල්ලා සිවිල් සංවිධාන ක්‍රියාකාරීකෙකු වන නාගානන්ද කොටිතුවක්කු මහතා විසින් ඉදිරිපත් කළ රීට් පෙත්සම අද කැඳවුම් ලැබූ අවස්ථාවේදී ලිට්‍රෝ ගෑස් සමාගම වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිච හර්ෂ අමරසේකර මහතා මේ බව දැනුම් දුන්නා. ඒ අනුව ඊයේ දින අභියාචනා අධිකරණය විසින් කළ දැනුම් දීම පරිදි ලිට්‍රෝ ගෑස් සමාගම වෙනුවෙන් දියුරුම් පෙත්සම් දෙකක් ඔවුන්ගේ නීතිචවරයා විසින් අධිකරණයට ඉදිරිපත් කළා. එම දියුරුම් පෙත්සම ඉදිරිපත් කරමින් නීතිච අමරසේකර මහතා අධිකරණයට දන්වා සිටියේ මින් මතුවට පාරිභෝගික අධිකාරිය සහ ශ්‍රී ලංකා ප්‍රමිති කාර්යාංශය විසින් අනුමත කරනු ලබන ගෘහස්ත ගෑස් පමණක් වෙළඳපොළට මුදා හරින බවයි. එමෙන්ම ගෑස් සිලින්ඩර තුල අන්තර්ගත ගෑස්වල සංයුතිය දක්වන ස්ටිකරයක් එම සිලින්ඩර මත ප්‍රදර්ශනය කිරීමට එකඟ වන බවයි ඔහු තවත් ප්‍රතිචාරයක් ලබා දෙමින් සඳහන් කළේ. මෙම අවස්ථාවේදී ලිට්‍රෝ ගෑස් සමාගම වෙනුවෙන් පෙනී සිටි නීතිචවරයා සඳහන් කළේ ඉක්ුත් දිනවල වාර්තා වූ ගෑස් අනතුරු වලින් 90%කට වඩා ප්‍රමිතියෙන් තොර උදුන් හා උපාංග හේතුවෙන් සිදු වී ඇති බවට විමර්ශන වලින් තහවුරු වී ඇති බවයි. පාරිභෝගික සේවා අධිකාරිය සහ ප්‍රමිති කාර්යාංශය වෙනුවෙන් පෙනී සිටි ජ්‍යෙෂ්ඨ රජයේ නීතිච මනෝහර ජයසිංහ මහතා අධිකරණයට දන්වා සිටියේ ගෘහස්ත ගෑස් සිලින්ඩරයක අන්තර්ගත විය යුතු සංයුතිය පිළිබඳව තීන්දු කිරීම සඳහා ශ්‍රී ලංකා ප්‍රමිති කාර්යාංශය විසින් ලබන 20 වනදා විශේෂ රැස්වීමක් කැඳවා ඇති බවයි. එම රැස්වීමේදී ගෘහස්ත ගෑස් සිලින්ඩරයක අන්තර්ගත විය යුතු ප්‍රමිතිය හා සංයුතිය පිළිබඳව කඩිනමින් තීන්දුවක් ගනු ඇති බවද ඔහු සඳහන් කළා. ඉදිරිපත් වූ කරුණු සලකා බැලූ අභියාචනා අධිකරණය එම කරුණු වලට අදාළව තම නියෝගය හෙට දින ප්‍රකාශයට පත් කරන බව නිවේදනය කළා. අද ලැබී ඇති කාබනික පොහොර කෝපපන දැම්මත් ගොයම වැඩෙන්නේ නැති බව ගොවීන් පවසනවා. මිහින්තලිය කුඹුරු යායක්ම සම්පූර්ණයෙන්ම කහපාට වෙලා. තවත් කාබනික පොහොරවල ඇත්තේ ටයර් කැබලි බවයි ගොවීන් චෝදනා කරන්නේ. අද වෙනකොට ගොවීන් තරම් අසරණ වූ පිරිසක් නැති තරම් රසායනික පොහොර නැතිකම ප්‍රධාන හේතුව බව සත්‍යක්. නමුත් මේ වන විට රජයේ පාර්ශවයෙන් වගේම විවිධ අතරමැදියන් කාබනික කියලා රටේ නැති ජාති ගොවීන් අතට ලබා දෙනවා. කරන්න දෙයක් නැති තැන බොහෝ ගොවීන් ලැබුණු පොහොර ගොයමට එළවලු වලට බඩිරිඟු වලට දැම්මා. නමුත් ලැබුණු ප්‍රතිඵලයක් නැති බවයි ගොවීන් පවසන්නේ. මේ පොහොර නැ කොම්පෝස්ට් දෙනවා කිව්වට මේ ඔක්කොම කහවලා තියෙන්නේ. මේ ගොයන් ගහක ඇති පොහොර ගන්න දියත් ඒවා එක මේ ජාති කලවම් කළේවා හරියන්නේ නැහැ. උඹුරු වලට ඉතින් වෙලාවට තෙල් පොහොර ටික ලැබුණේ නැහැ. අපිට ඉතින් වෙලාවට පොහොර ටික නැති නිසා තමයි හරියකට ඉතින් කුඹුර
මෙහෙම පාපතර ආණ්ඩුවක් ලෝකෙ බිහි වෙලා නැහැ අජූතම ආණ්ඩුව අපි ජීවත් වෙන්නේ කුසිකාර්මාන්තේ රටක් මේක කුසිකාර්මාන්තේ යකා පොල්ලෙන් ගැහුවා වගේ එකපාරටම කුසිකාර්මාන්තේ නවත්තලා අපි විනාශම කරලා දැම්මා අපේ දරුපවුල් ජීවත් වෙන මාර්ග ඔක්කොම නැති කරලා දැම්මා මේ ආණ්ඩුව කාබනික පොහොර ඔය කියන ඇවිත් ඇවිල්ලා කරන්න කියන්නේ අපි අත්දැකීමෙන් දන්නවා මේ කාබනික පොහොර දාලා ජීවිතේට මේ දෙන්න මේ මාළු කුණු බොකු ලීටර් වල පුඩු වල එවනවා මුංගේ මාපියා කල්ලි වලට සල්ලි හොයා ගන්න ඒ උනාට මේ මාළු කුණු ගහලා මේ ගොයන් හදන්න බෑ කියලා අපි සහලුද්දෙන්ම දන්නවා මේ මහ පොළොව වනසන්ද කුසිකාර්මාන්තේ මේ රටේ තුරන් කරලා දාන්න තමයි මේ පාලකයන් ගිහුමනාවේ ඒකේ ගිහුසුමක් තමයි චීන එක්ක හරි ඇමරිකාව එක්ක හරි තියෙන්නේ කරන්න දෙයක් නැහැ වහපොන්න තමයි වෙන්නේ අපි ජීවත් වෙච්ච මාර්ගේ නැති කරලා දැම්මට බොහොම වේදනයි අපි අම්මගේ බඩේ ඉඳන් කුඹුරු කරන්නේ අපි දන්නවා මේක කරන්න ඕනේ විදිය මුන් එනවා අපිට ගොවිතැන උගන්නන්න කුඹුරක මඩ ටිකක් පහකපු එහුන්ද මුන්ට අපිට කෑවත් එකයි ජීවත් උනත් එක රට වනදලාම දාන පොර ඇටයක් මේ වල දාන්න 20ක් නැතුව තමයි මේ 18 කල්පනා කර ගෙදර බත්තික කණ්ඩවත් ඒ තරම් පිරියක් නැහැ වෙල් මතක් වෙනකොට කොම්පෝස්ට් කියලා කියනත් දෙනවා තනිකරම 10 යාළුයි කිරිවාන ගල් බෝතල් කටු කෑලි ඕවාගේ ජරාව තමයි අපිට කියනත් දෙන්නේ බේම් බලන්න මාසේ පනපු ගොයන් වල උස දැන් ඉතින් මොකද මේ කරන්නේ මේකට නිවසක් නැතිව උපන් බිමේ බෝඩින් කාරින් වන යුගයේ නිවා කළ යුතු බව ග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා කොළොම්තොට සරසවි උයන මහල් නිවාස සංකීර්ණයේ විවෘත කිරීමේ අවස්ථාවට එක් වෙමින් අග්‍රාමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා කොළොම්තොට සරසවි උයන මහල් නිවාස සංකීර්ණයේ විවෘත කිරීම ඊයේ පසොරුවේ සිදු කෙරුණා එය ග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් කොළඹ පහ පොල්හේන්ගොඩ කාලිංගමාවතේ පිහිටි මෙම මහල් නිවාස සංකීර්ණයේ ඉදිකිරීමේදී නිවාස අයිමි වූ කොළඹගේ මාවතේ පවුල් සඳහාද නිවාස සංකීර්ණයෙන්ම නිවාස ලබා දීමට පියවරගෙන තිබෙනවා නිවාස සංකීර්ණයේ ජනතා අයිතියට පත් කරමින් අග්‍රාමාත්‍යවරයා එහි සමුරු පළකයේද නිරාවරණය කිරීමට එක් වුණා කුළුණු තුනක් විදියට දිවිලාත් වෙන මෙම නිවාස සංකීර්ණයෙන් එක් කුළුණක් සම්පූර්ණයෙන්ම කොළඹ විශ්වවිද්‍යාලයට වෙන් වෙනවා එහි නිවාසික ආගාරය විදියට යොදා ගන්නවා මේ නිවාස ව්‍යාකෘතියට ඉදන් දීපු ජනතාවට කැලණිවලි දුම්රිය මාර්ගයේ පුළුල් කිරීමේදී ඉවත් කරන ජනතාවට මේ නිවාස ව්‍යාකෘතිය නිවාස ලැබෙනවා අනවසරයෙන් පදිංචි වෙලා හිටියත් ඒ අයටත් නිවසක අයිතිය දෙන්න අපට උම්මනා වුණා ඒ නිසා ඒ අයට මෙතන නොමිලේම නිවසක් ලැබෙනවා ඒ පවුල්වල දරුවන්ට ජීවිතය ගැන අලුත් බලාපොරොත්තු ඇති කරන්න අද හැකි වෙලා තියෙනවායි කියලා මම විශ්වාස කරනවා අපගේ මේ උත්සාහය නිවාස නැති පුරවැසියන්ට උපන් බිමේ සැබෑ අයිතිය ලබා දීමයි අපි ක්‍රියාත්මක කරන නිවාස වැඩසටහනවලදී සිංහලද දෙමළද මුස්ලිම්ද කියලා ಜಾති ભેදයක් නැහැ. ඒ වගේම පක්ෂ ભેදෙකුත් නැහැ. මතක තියාගන්න නිවසක් නැති කෙනෙක් උපම්බිමි බෝඩින් කාර්යයක් වගේ. ඒ යුගයේ ඉතර වාසල් කීපයදොල නිමා කරන්න තමයි අපිට අවශ්‍ය. නිවාස හදනවට වඩා නිවාස හදන බව රටට කියන්න වේදම් කළපු ආණ්ඩු පසුගිය කාලේ තිබුණා. ඒ මුදල් වලින් නිවාස දහස් ගණනක් මේ රටේ හදන්න තිබුණා. සෞභාග්‍ය දැක්මේ ප්‍රතිපත්ති ප්‍රකාශයට අනුව සෑම පෞලකන්ව සුව පහසු නිවසක් ලබා දීම රජයේ අරමුණයි. නාගරික අඩු පහසුකම් ජනාවාස වෙනුවෙන් 2024 වෙනි විස නිවාස 50,000ක් නිම කිරීමට අපේක්ෂක කරනවා කියලා මම විශ්වාස කරන්නේ. නිවාස ඒකක 14,083ක ඉදිකිරීම අවසන් කර ජනතාවට ලබා දීමට කටයුතු කරලා තියෙනවා. අද සිට එළඹෙන 31 වනදා දක්වා නව සෞඛ්‍ය මාර්ගෝපදේශ නිකුත් කර තිබෙනවා. ඒ අනුව නිසි උපදෙස් අනුගමනය කළේ නැත්නම් ඉදිරි කාලය බරපතල විය හැකි බවටයි සෞඛ්‍යාංශ අනතුරු අඟවන්නේ. දැන් කොවිඩ් පිළිබඳ සම්පූර්ණ වාර්තාව. අද සිට එළඹෙන 31 වනදා දක්වා ක්‍රියාත්මක වන පරිදි සෞඛ්‍ය මාර්ගෝපදේශ නිකුත් කර තිබෙනවා. ඒ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයාගේ අනුමැතිය සහිතවයි. මේ අනුව විවාහ මංගල උත්සව සඳහා සහභාගී විය හැක්කේ උත්සව ශාලාවේ ධාරිතාවෙන් 50%කටයි. මීට පෙර නිකුත් කර තිබූ සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුව එය අමුත්තන් 200ක් ලෙසයි සඳහන් කර තිබුණේ. විවාහ මංගල උත්සව සඳහා මීට පෙර මත්පැන් භාවිතය තහනම් කර තිබුණා. නමුත් නව සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුව මංගල උත්සවයකදී මත්පැන් භාවිතය සඳහා පනවා
තිබූ තහනම් ඉවත් කිරීමටයි සෞඛ්‍ය බලධාරීන් කටයුතු කර ඇත්තේ. මේ අතර අවමංගල්‍ය උත්සවයක් සඳහා සහභාගී විය හැකි පිරිස සංශෝධනය කර තිබෙනවා. මීට පෙර නිකුත් කර තිබූ සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුව සහභාගී විය හැකි පිරිස 20 දෙනෙකු ලෙස දක්වා තිබූ අතර අදින් පසු එය 30 දෙනෙකු දක්වා දීර්ඝ කර තිබෙනවා. එබැවින් කොවිඩ් නොවන මරණයක් පැය 24ක් තුල අවසන් කටයුතු සිදු කළ යුතුය. උත්සව සමය තුල නිසි සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුකම්මනය කළේ නැත්නම් ඉදිරි කාලයේ බරපතල විය හැකි බවයි විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා ප්‍රකාශ කළේ. සෞඛ්‍ය පුරුදු වලට අනුගත වෙමින් මේ උත්සව සමය අපි සමරනවා නම් මම හිතනවා අපිට ගැටලුවකින් තොරව මේ උත්සව සමය ගත කරන්නත් පුළුවන්. උත්සව සමයෙන් පසුව අපි ගිය අවුරුද්දේ අද්දුටු වරපතල තත්ත්වය නැවත ඇතිවීමට ඉඩ නොදී අපිට ක්‍රියා කිරීමට දැම්ම අදිෂ්ඨාන කරගන්න පුළුවන්. එහිදී කළ යුතු එකම දේ තමා සෞඛ්‍ය පුරුදු වලට අනුව පමණක් උත්සව කාලය සමරන්න. ඒ හරහා අපිට ඒ කාලයේදී ලබා ගන්න අපි බලාපොරොත්තු වන ආධ්‍යාත්මික සතුට සමාජික සතුට සහ ආර්ථික ප්‍රතිලාභ සියල්ල ලබා ගන්න පුළුවන් වෙනවා. ඒක ඒ ආකාරයට කළොත්. එසේ නොකළොත් සමහර විට අපිට తాවකාලිකව මේ මොහොතේ මේ සියල්ල ලැබුණත් ඉදිරි දින සති කිහිපය තුළ නැවත බරපතල තත්ත්වයන්ට මුහුණ දෙන්නට ඉඩ තියෙනවා. ගත වූ දින 15 පුරාවට දෛනික කොවිඩ් ආසාදිතයින් 700 සීමාව ඉක්මවා වාර්තා වුණා. ගත වූ පැය 24 තුළ වාර්තා වූ කොවිඩ් රෝගීන් සංඛ්‍යාව 772ක්. ඒ අනුව මෙරට සමස්ත කොවිඩ් රෝගීන්ගේ සංඛ්‍යාව 576,966 දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේ අතර භගවන්තලාව නගරයේ පෞද්ගලික බැංකු ශාඛාවක කාර්ය මණ්ඩලයේ 5 දිනකට කොවිඩ්-19 වෛරසය ආසාදනය වී තිබෙනවා. ඒ හේතුවෙන් අදාළ බැංකු ශාඛාව తాවකාලිකව වසා දැමීමටයි සෞඛ්‍යංශ කටයුතු කර ඇත්තේ. කොවිඩ් වෛරසය ආසාදනය වූ නව මරණ දාසයක් ඊයේ වාර්තා වුණා. අදාළ මරණ පෙරේදා දින සිදුව ඇති බවයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා තහවුරු කළේ. මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව සටහන් වන්නේ 14,677ක් ලෙසයි. බ්‍රිතාන්‍ය තුල කොවිඩ් ඩෙල්ටා සහ ඔමික්‍රෝන් ප්‍රභේදය සීක්‍රෙන් පැතිර යන බව එරට සෞඛ්‍යංශ පවසනවා. ඊයේ දිනේ තුල පමණක් කොවිඩ් රෝගීන් 78,000කට වැඩි සංඛ්‍යාවක් වාර්තා වී තිබෙනවා. මෙතෙක් බ්‍රිතාන්‍යෙන් දෛනිකව වාර්තා වූ ඉහළම කොවිඩ් රෝගීන්ගේ සංඛ්‍යාව මේ බවයි එරට සෞඛ්‍යංශ පවසන්නේ. කොවිඩ් වෛරසයේ බ්‍රිතාන්‍ය තුල සීක්‍රේන් ව්‍යාප්ත වෙමින් තිබෙනවා. ගෙවුණු සමස්ත කොවිඩ් කාලයම සැලකීමේදී ඊයේ වාර්තාගත රෝගීන් සංඛ්‍යාවක් හඳුනාගත් දිනේ බවට පත්ව තිබෙනවා. එසේ හඳුනාගත් සංඛ්‍යාව 78,000කට වැඩි. මීට පෙර රට ලොක්ඩවුන් කළ කාලයේ පවා වැඩිම දෛනික රෝගීන් වාර්තා වී ඇත්තේ 60,000කට ආසන්න සංඛ්‍යාවකුයි. මෙවර කොවිඩ් ඩෙල්ටා සේම ඔමික්‍රෝන් පැතිර යන බවද අග්‍රාමාත්‍ය බොරිස් ජොන්සන් මහතා පෙන්වා දෙනවා. ඔහු පවසන්නේ කොවිඩ් වලින් ආරක්ෂා ශාවීමට වෛද්‍ය උපාධියක් අවශ්‍ය නැති බවයි. සෑම පුරවැසියෙකුටම පෞද්ගලිකව පිළිපැදිය යුතු පිළිවෙත් අනුගමනය කිරීම තුළ පසුගිය වසරට වඩා සුබදායි නත්තලක් භුක්ති විඳිය හැකි බව අගමැති බොරිස් ජොන්සන් පවසා තිබෙනවා. රට අඟුළු දැමීමට අපේක්ෂා කරන්නේ නැති බවද ඔහු පවසා තිබෙනවා. නමුත් නත්තල් ප්‍රියසාද රාත්‍රී සමාජ ශාලා ආදිය හැකි තරම් සීමා කරන්නේයි ඔහු සමස්ත බ්‍රිතාන්‍ය පුරවැසියන්ගෙන්ම ඉල්ලා තිබෙනවා. එසේම මුකාවරණ නිසි ලෙස පැලඳීම සමාජ දුරස්ථභාවය සහ බූස්ටර් එන්නත ලබා ගැනීමද අනිවාර්ය කළ යුතු බවයි අග්‍රාමාත්‍යවරයා පවසා ඇත්තේ. මේ අතර බ්‍රිතාන්‍ය ප්‍රධාන වෛද්‍ය උපදේශක මහාචාර්ය ක්‍රිස් වයිට් පවසන්නේ ඉදිරි සති දෙක ඉතා භයානක බවයි. වාර්තාගත ලෙස කොවිඩ් ආසාදිතින් ඉහළ යනු ඇතැයි ඔහු පෙන්වා දෙනවා. විශේෂයෙන් ඩෙල්ටා ආසාදිතෙන්ට රෝහල් ගතවීමට සිදුවනු ඇතැයිද මහාචාර්ය ක්‍රිස් වයිට් පවසනවා. නමුත් ඔමික්‍රෝන් පිළිබඳ නියම තත්ත්වය තවමත් පැහැදිලි නැති බවද ඔහු පෙන්වා දෙනවා. සෑම අයෙකුම පරිස්සමින් සිටිය යුතු අතර කල්පනාවෙන් වැඩ කළ යුතු බවයි මහාචාර්ය ක්‍රිස් වයිට් පවසන්නේ. දැන් රටවට අපුවත් කිහිපයක් කෙටියෙන්. කොළඹ ප්‍රදේශ කිහිපයකට 18 වන සෙනසුරාදා රාත්‍රියේ 11 සිට 19 වන ඉරිදා පෙරවරු 8 දක්වා කාලය තුළ ජල සැපයුම අත්හිටුවන බව ජාතික ජල සම්පාදන හා ජල ප්‍රවාහන මණ්ඩලය නිවේදනය කර තිබෙනවා. ඒ අනුව කොළඹ 9, 10, 11, 12, 13 සහ 14 යන ප්‍රදේශවල ජල සැපයුම අත්හිටුවීමට නියමිතයි. අධික වේගයෙන් ගමන්ගත් මෝටර් රථයක් මාර්ගය අස්සල නතර කර තිබූ වෑන් රථයක ගැටි තිබෙනවා. මාර්ගය අස්සල නතර කර තිබූ එම වෑන් රථය අධික වේගයෙන් පැමිණි මෝටර් රථයේ ගැටීම නිසා අඩි 30ක ප්‍රපාතයකට පෙරළී ඇති බවයි වාර්තා වන්නේ. අධික වේගයෙන් ගමන්ගත් වෑන් රථය කොට්ටාව සිට නුවරඑළිය දක්වා ධාවනය කර තිබෙනවා. ප්‍රපාතයට පෙරළුණ වෑන් රථයේ කිසිවෙකුත් සිට නැති බවයි වාර්තා වන්නේ.
දකුණු පළාත් විශේෂ සුරාබදු මෙහෙයුම් ඒකකය ප්‍රදේශ කිහිපයකදී ඊයේ දින වැටලීම් සිදු කර තිබෙනවා. ඒ හික්කඩුව, මාවනැල්ල, කළුපේ, තෙල්වත සහ මීටියගොඩ යන ප්‍රදේශවලදී. ඒ අනුව මෙම මෙහෙයුමේදී සැකකරුවන් 11 දෙනෙකු අත්අඩංගුවට ගත් බවයි වාර්තා වන්නේ. මෙම මෙහෙයුමේදී නීති විරෝධී මත්පැන් මිලිලීටර් 73,000ක් සහ ගෝඩා 540,000ක් අත්අඩංගුවට ගත් බවයි වාර්තා වන්නේ. බද්ධ අනුපාත විකාශය අවසන්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.